මොකද? ඔයාට එයාව සැකයිද? නෑ, මට එයාව විශ්වාසයි. එහෙනම් මොනවද ඔය කල්පනා කරන්නේ? මම දන්නවා. ඔයාට එයාව විශ්වාස කරන්න බෑ. ඔව්, ඒ වුණාට ඒකයි ඇත්ත. ඔයා බලන් ඉන්නේ ඒ කාත් එක්කද කෝල් එකේද කියලා නේද? කාත් එක්කම හරි කෝල් එකේ වෙන්නේ නැති නේද? ඉතින් ඒක එයාගේ නිදහස නෙවෙයිද? ස්ක්‍රීන්ෂොට් එල්ල එක එක දේවල් ඉල්ල ඉල්ල විශ්වාස තහවුරු කරගෙන ආදරය පස්සෙන් පන්න පන්න ලබා ගන්න පුළුවන්ද? එයා වැරැද්දක් කරොත් එයාට, එයා රැවට්ටුවොත් රැවටෙන්නේ එයාව මිසක ඔයාව නෙමෙයි. දැන් ඔතන ඔය ලෝකෙන් එළියට එන්න. හැමදේම දිහා සැකෙන් බල බල ඔයාගේ ඔළුව ඔයා අවුල් කරගන්න එපා. එතකොට ඔයා මට කියන්නේ විශ්වාස කරන්න කියලාද? නැත්නම් එපා කියලාද? 100% විශ්වාස කරන්නත් එපා. විශ්වාස නොකර ඉන්නත් එපා. නිදහස දෙන්නත් එපා. හැබැයි නිදහස හිර කරන්නත් එපා. හැමදේම සමබරව තියාගන්න. සැක කරන්න එපා. සැකය ඇතුලේ කිසිම ආදරයක් නෑ. නෑ. මං ඔයාට මුකුත් කියන්නේ නෑ. පස්සෙන් පන්න පන්න ආදරේ කියන දේ රැක ගන්නත් බෑ. උවමනාවක් නැතුව ආදරේ කරන්නත් බෑ.